වසරෙන් පිට රටක් බලා අම්මේ නුඹ ගිය දවසේ ඒ කාලේ නොතේරුණත් යම් කාලයක් යද්දී තේරුණා නුඹ නැති අඩුව නිවසේ නුඹට දුක වැඩිද සැප උඹට මදිද මහට නුඹ විතරයි ඉන්නේ මගේ පුතුනේ ඉල්ලන දෙයක් දෙන්නම් රජෙක් වගේ තබන්නම් ඉගෙන ගනින් කිකරුව සුදු පුතුනේ තුමනාපෙන් ඇසිරුණත් ඒ ගොඩකල් විඳෙ නොහිතලයි අම්මේ මම පද පන්සිල් තාමත් වෙන්න ආසයි අම්මේ ඔයා ගාව හුරතල් සරසන්න මම්මේ දාලා නුඹව මාලා මල් එක කලක් යද්දි අපච්චි වෙනස් වුණා අනියම් ඇසුරකට ඔහුත් යොමු වුණා මතට තිත තැබුවත් කාමෙන් ලං වෙන්න නුඹ යන්නේ වැරදි අතක මටත් සිහි වුණා අප තනි කර ගියා නැහැඬුවේ මගියා කියා ඔහු නිවසේ මහට එපා වුණා පෙන්නන්න බැරි වුණා නුඹ આવතයි කැමක් තමයි හෙට දවසේ තනන මුදු හැර යන බව යම් දිනක නැවතුවේ අම්මා ආදරේ නම් ඔහුට ප්‍රේමය නම් කිමද යන පතල කළ පැතුවේ යහපත පමණයි මවුනි නුඹට ප්‍රේමය තිබුණෙම අම්මගේ ඇස්වල අන යන කල් වෙනපු වචනවල රෙදි කඳු ගණන් ඕදපු දෑත්වල සැබෑම ප්‍රේමෙ තිබුණේ අම්මා ළඟ පිට කොන්ද මැදටම අනින කොට කටුවක් යටි බඩේ හරහට දමන කොට කැකුමක් ඉවසගෙන හිටියන වලකම් හැඟුමක් අමෙකුගේ ආදරේ තියෙනවද අඩුවක් නොවිලු තුවල කොයි තරම් රිදුණා තරන්නට බැරි තරම් වේදනා දැනුණා අඩු නැතුව කිරි දුන්නේ නෙතට නිදි නැතුව තියද ඇගේ උතුම උගුනේ අඩුවක් පෙර මගට මුණ ගැසුණු එකම සුබ නිමිත්තයි දිවි ගමනට පැනිස පුවක් මගිනිතයි මා මිලතේ උන්න එකම හදවතයි අම්මා මගේ ජීවිතේ වටිනාම සම්පතයි නුඹ ගැන කීමට මට නම් වචන නැති මතමි නුඹ හට දිවි පිහිට නිතිනි අවසන් කරමි මේ වදන් රැප් ලෙසිනි ජීවිත කතාවයි ලුවේ හිතට දුකක් දැනි